අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයා Windows කම්පියුටර් එකක් පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාට වැදගත් වන useful tricks සහ keyboard shortcut කීපයක් channel එක subscribe කරන්න. දිගටම වීඩියෝ එකත් එක්ක රැඳී සිටින්න. අපි යමු කම්පියුටර් එකට. පළවෙනි ට්‍රික් එක clipboard. ඔයාට පුළුවන් setting වල system වල clipboard වලට යන්න. setting open කරගන්න shortcut එකක් තියෙනවා Windows+I. system වල clipboard වලට යන්න. clipboard history එක off කරලා තියෙනවා නම් ඒක on කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් Windows+V press කරපුවාම clipboard එක on වෙනවා. text එකකට ගිහිල්ලා අපි බලමු. අපිට පුළුවන් එකවර දෙකක් තුනක් හෝ කීපයක්ම copy කරගන්න පුළුවන්. Windows+V අපි මේ copy කරගත්තු ටික clipboard එකේ save වෙලා තියෙනවා. අපිට emoji ගන්න පුළුවන් මෙතනින්. හොඳ වාසියක් අපිට. ඊට අමතරව gifs තියෙනවා. Windows plus dot එක press කරපුවාම අපිට කෙලින්ම emojis වලට එනවා. Windows plus V press කරපුවාම clipboard එකට එනවා. අපිට ඕන තරම copy කරගෙන paste කරගන්න පුළුවන්. දෙවැනි trick එක තමයි text suggestion. ඔයා යන setting වලට ගිහිල්ලා යන්න time and language. time and language වල typing වලට යන්න. typing වල මෙතන තියෙනවා show text suggestion when typing on the physical keyboard. මෙන්න මේක on කරගෙන නැත්නම් මේක on කරගන්න. ඊට පස්සේ ඔයා type කරන ඕනම තැනක suggest කරලා පෙන්නනවා මෙන්න මෙතන උඩින් type කරන්න ඕන දේ. වගේ spellings වැරදුනත් මෙතනින් suggest කරලා දෙනවා හරි එක. මෙන්න මෙතනින් උඩින් suggest කරලා දෙනවා. ඊළඟ trick එක magnifier. මේකෙන් screen එක zoom කරගන්න පුළුවන්. ඔයාලට පුළුවන් Windows plus button එක press කරපුවාම magnifier on වෙනවා. Windows plus button එකෙන් zoom වෙනවා. minus button එකෙන් zoom out වෙනවා. screen record දාලා තියෙන නිසා full screen zoom එක පෙන්වන්නේ නැහැ. dock එකක් විදියට zoom කරගන්නත් පුළුවන්. control plus alt plus D. එතකොට dock එකක් විදියට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ lens එකක් විදියටත් අපිට පුළුවන් control plus alt plus L. එතකොට ඒ lens එක විතරයි zoom in වෙලා පේන්නේ. zoom in කරගන්න Windows plus button එක, zoom out minus button එක. ඊට පස්සේ Windows plus ESC button එක press කරපුවාම close කරගන්න පුළුවන්. හතරවෙනි trick එක mouse indicator. ඔයාලට පුළුවන් setting වලට යන්න. setting වලට ගිහිල්ලා accessibility වල තියෙනවා mouse point and touch. ඒකට ගියපුවාම මෙතන තියෙනවා mouse indicator කියලා. ඒක off කරලා තියෙනවා නම් ඒක on කරගන්න. ඊට පස්සේ ඔයාලට ඕනම තැනක mouse එක cursor එක තියෙන තැන අපිට බලා ගන්න පුළුවන්. cursor එක අරන් ගිහලා control එක press කරලා release කරපුවාම cursor එක තියෙන තැන අපිට indicate කරලා පෙන්නනවා. ඊළඟ trick එක තමයි battery health. මේක use කරන්න පුළුවන් laptops වලට. ඔයා යන්න search කරගන්න command prompt කියලා. ඒක command prompt ඇතුළට යන්න. ඒකේ මම මේ දැන් display එකේ දාන prompt එක command prompt වල
ටයිප් කරගන්න. ඊට පස්සේ එන්ටර් කරන්න. එන්ටර් කරාට පස්සේ ඔයාලට පෙන්වනවා ෆයිල් පාත් එක C එකේ යූසර් වල බැටරි රිපෝට් කියලා අපිට සේව් වෙලා තියෙනවා. C එකේ යූසර් වල බැටරි රිපෝට් කියලා අපිට උඩින් සේව් වෙලා තියෙනවා. ඒකට ගියපුවාම බැටරි රිපෝට් එක බලා ගන්න පුළුවන්. ඔයාගේ ලැප් එකේ තියෙන බැටරි එක ඉන්ස්ටෝල් කරලා තියෙන බැටරි එක විස්තර බලා ගන්න පුළුවන්. රීසන්ට් යූසේජ් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ පහලින්ම තියෙනවා බැටරි හිස්ටරි එක තියෙනවා. බැටරි කැපැසිටි එක තියෙනවා. බැටරි ලයිෆ් එක තියෙනවා. බැටරි ලයිෆ් එක අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. 6 වෙනි ට්‍රික් එක ටාස්ක් බාර් ඇලයින්මන්ට්. Windows 11 වල ටාස්ක් බාර් එක අපිට සෙන්ටර් වෙලා තියෙන්නේ. අපිට ඒක හදා ගන්න පුළුවන් Windows 10 විදිහට. setting වලට ගිහිල්ලා personalization වල තියෙනවා ටාස්ක් බාර්. ටාස්ක් බාර් වලට ගිහිල්ලා ටාස්ක් බාර් behavior. ඒකේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන left එකට ගන්න පුළුවන්. එතකොට ටාස්ක් බාර් එක left එකට යනවා. apps ගොඩක් open කරගෙන ඉද්දි sender තියෙද්දි minimize වෙන නිසා ටාස්ක් බාර් එක අපිට left වලට ගන්න පුළුවන්. Windows 11 අයට තමා මේක ගොඩක් වැදගත් වෙන්නේ. Windows 10 වල left එකේ already left වෙලා තමා තියෙන්නේ. අද අරන් එන අවසාන ට්‍රික් එක තමා text action. මේකෙන් ඔයාලට පුළුවන් වෙබ්සයිට් එක හෝ ඉමේජ් එක තියෙන ඕනම ටෙක්ස්ට් එකක් කොපි කරලා ගන්න. ඔයා යන්න ස්නිපින් ටූල් වල ස්ක්‍රීන්ෂොට් වලට Windows +Shift +S ප්‍රෙස් කරපුවාම ස්නිපින් ටූල් වලට එනවා. උදාහරණයක් විදිහට මේ ෆොටෝ එක ගමු. මේ ෆොටෝ එකේ තියෙන ටෙක්ස්ට් එක අපිට කොපි කරලා ගන්න පුළුවන් ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන. ඒ ස්ක්‍රීන්ෂොට් එකේ මෙන්න මෙතන තියෙනවා text action කියලා. ඒක උඩ ක්ලික් කරපුවාම අපිට ටෙක්ස්ට් ටික highlight කරලා පෙන්නනවා. අපිට එතනින් ඕන ටෙක්ස්ට් ටික කොපි කරලා ගන්න පුළුවන් අපේ ડોකියුමන්ට් එකට. ඒකත් ගොඩක් යූස්ෆුල් වෙයි. වෙබ්සයිට් වල වගේ කොපි කරගන්න බැරි ටෙක්ස්ට් අපිට එතනින් කොපි කරලා ගන්න පුළුවන්. හරි. ඔයා දැක්කේ Windows tricks කීපයක්. අපි දැන් keyboard shortcut කීපයක් බලමු. පළවෙනි shortcut එක අපි බලමු rename. ඔයා ඕනම ෆයිල් එකක හෝ ෆෝල්ඩර් එකක සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරලා F2 ප්‍රෙස් කරන්න විතරයි තියෙන කීබෝඩ් එකේ. කෙලින්ම rename වලට එනවා. right click කරලා rename වලට යන්න ඕනේ නැහැ. ලේසියෙන්ම මේ F2 ප්‍රෙස් කරපුවාම rename වලට එනවා. ඊළඟ shortcut එක show hide desktop. ඒ කියන්නේ ඔයා desktop එකේ apps ගොඩක් open කරගෙන ඉද්දි එකින් එක hide කරන්න ඕනේ නැහැ. Windows +D ප්‍රෙස් කරපු ගමන් open වෙලා තියෙන සියලුම දේවල් hide වෙනවා. ආයෙ Windows +D ප්‍රෙස් කරපුවාම ආයෙ show වෙනවා. ඒක ඉතාමත් ලේසි. එකින් එක minimize කරනට වැඩිය ගොඩක් ලේසි ඒ වැඩේ. ඊළඟ shortcut එක open search. ඔයාලට පුළුවන් Windows +S ප්‍රෙස් කරද්දි search bar එක open වෙනවා. නැත්නම් start ගිහිලා හෝ mouse එක පාවිච්චි කරලා search button එක ක්ලික් කරන්න ඕනේ නැහැ. Windows +S ප්‍රෙස් කරපු ගමන් ඔටෝම
සර්ච් බාර් එකට එනවා. ඊළඟ ෂෝට්කට් එක quickly switch apps. ඒ කියන්නේ ඔයාට ටාස්ක් බාර් එකේ එකින් එක තෝරන්න ඕනේ නැහැ. Alt plus tab ප්‍රෙස් කරලා tab එක එකින් එක ප්‍රෙස් කරපුවාම ඔයාට ඕන ඇප් එක උඩ නවත්තලා ඒක තෝරගන්න පුළුවන්. මිනිමයිස් කරපුවා එකින් එක හොයනවට වඩා ලේසි. Alt plus tab. පස්වෙනි ෂෝට්කට් එක open notification and calendar. ඔයාට පුළුවන් Windows plus N ප්‍රෙස් කරපුවාම කැලෙන්ඩර් එක සහ notification bar එක open වෙනවා. Windows plus N. 6 වෙනි ෂෝට්කට් එක voice typing. ඔයාට පුළුවන් Windows plus H ප්‍රෙස් කරපුවාම voice typing bar එක open වෙනවා. ඒක ඉතාමත්ම පහසුයි. අපිට type කරන්න දෙයක් නැහැ. voice එකෙන් type කරගන්න පුළුවන් Windows plus H. ඊළඟ ෂෝට්කට් එක screen shot සහ screen recording. ඔයාට පුළුවන් Windows plus Shift plus S ප්‍රෙස් කරපුවාම ස්ක්‍රීන් ෂොට් වලට එනවා. එහෙමත් නැත්නම් ස්ක්‍රීන් රෙකෝඩ් වලට පුළුවන් Windows plus Shift plus R. දැනට මම ස්ක්‍රීන් රෙකෝඩ් ඔන් එකේ තියෙන නිසා ස්ක්‍රීන් රෙකෝඩ් ඔන් වෙන්නේ නැහැ. මේ ක්‍රමෙන් ලේසියෙන්ම ස්ක්‍රීන් ෂොට් සහ ස්ක්‍රීන් රෙකෝඩ් කරගන්න පුළුවන්. අවසාන ෂෝට්කට් එක විදිහට lock. Windows plus L ප්‍රෙස් කරපුවාම ඔයාගේ PC එක lock වෙනවා. එන්නේ lock screen එකට ඔටෝම යනවා. Windows plus L start වලට ගිහිල්ලා lock screen යන්න ඕනේ නැහැ. Windows plus L ප්‍රෙස් කරපුවාම lock screen වලට යනවා. අද මම අරගෙන ආව features ඔයාලට ගොඩක් useful වෙයි කියලා හිතෙනවා. ඉදිරියටත් මේ වගේ tricks සහ keyboard shortcut ඔයාලට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා channel එක subscribe කරලා තියාගන්න. නැවතත් සතුටු වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්. ගිහින් එන්න.